හරි අයිබෝන් කියලා පිළිගන්නවා slmask YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Vivo S1 Pro ගැන මෙන්න මේ අලුත් ෆෝන් එක ගැන. මේක ගැන වීඩියෝ කරලා කට්ටිය දාලා තිනවා. ඉතින් ඒ වගේ වීඩියෝ එකක් නෙමෙයි මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ මම මේකේ කැමරා ගැන තමයි ගොඩක් ෆෝකස් කරන්නේ. රිවිව් නම් ගෙනල්ලා තිනවා channel දෙක තුනකින්. ඉතින් මම මේක වැඩියෙන්ම කතා කරන්නේ මේ කැමරා ගැන. ඉතින් අපි යමු වීඩියෝ එකට. Vivo S1 Pro phone එකේ කැමරා ගැන කතා කරද්දී බැක් කැමරා එක quad camera setup එකක් බලා ගන්න පුළුවන්. 48 megapixel main lens එකක් තියෙනවා f1.8 aperture එකක් එක්ක. ඊළඟට 8 megapixel ultra wide lens එකක් තියෙනවා. 2 megapixel depth sensor එකක් සහ 2 megapixel macro lens එකක් බලා ගන්න පුළුවන් අපිට back camera setup එක. ඉතින් selfie camera එක ගැන කතා කරද්දී 32 megapixel f2.0 aperture එකක් එක්ක cam එකක් බලා ගන්න පුළුවන් අපිට selfie cam එක විදිහට. ඉතින් අපි මේ phone එකේ camera app එකට ගිහලා බලමු කොහොමද තියෙන්නේ කියලා. Vivo S1 Pro phone එකේ camera app එකට ගිහපුවම අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. මුලින්ම AR sticker mode එකක් තියෙනවා. ඊළඟට portrait mode එකක් බලා ගන්න පුළුවන් අපිට. portrait mode එකකින් object focus කරලා background blur කරලා ලස්සන photo එකක් capture කරගන්න පුළුවන් මේ විදිහට. මේ phone එකේ portrait mode එකත් සතුරු වෙන්න පුළුවන් මට්ටමක තියෙනවා 48 megapixel lens එක නිසා. හරි ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් normal photo mode එක. normal photo mode එකේදී අපිට 12 megapixel වලින් තමයි සුපුරුදු විදිහට 48 lens එකෙන් capture වෙන්නේ. settings වලින් හදන්න ඕන අපිට 48 megapixel cam එකකට මාරු වෙන්න ඕන නම්. වීඩියෝ මොඩ් එක ගැන කතා කරද්දී වීඩියෝ මොඩ් එක නම් මම මේක කැමතිම නැහැ. මොකද 4K රෙකෝඩින් බලා ගන්න හම්බෙන්නේ නැහැ. 52000ක් වෙනි ප්‍රයිස් එකකට මේ ෆෝන් එක රිලීස් වුණත් 4K දීලා නැති එක නම් ලොකුම අවුලක්. ඉතින් අපිට මොව එකට ගියට පස්සේ 48 megapixel කියලා මෙතනින් දාන්න තියෙනවා. එතකොට අපිට ultra high resolution වලින් ෆොටෝ එකක් capture කරගන්න පුළුවන් මේ විදිහට. ෆොටෝ එක capture කරලා අපිට ගොඩක් zoom කරන්න පුළුවන්. detail loss වෙන්නේ නැහැ වැඩි. මොකද 48 megapixel lens එකකින් capture වෙන නිසා මේ විදිහට ලස්සනට zoom කරලා ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. හරි ඊළඟට අපිට බලා ගන්න පුළුවන් panorama mode එක. ඊළඟට live photo බලා ගන්න පුළුවන්. slow motion mode එකක් බලා ගන්න පුළුවන්. time lapse ඒ වගේම pro mode එක සහ මෙයාලගේ jovi කියලා mode එකක් තියෙනවා. Vivo වලටම ඊළඟට අපිට settings වලට ගිහිල්ලා බලුවොත් වීඩියෝ වලට යන්න පුළුවන්. වීඩියෝ settings වලට resolution ගිහිල්ලා බලද්දී 1080p විතරයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක මම දකින ලොකුම issue එක තමයි ඒක. මොකද මෙච්චර ගානකට ඇවිල්ලත් 4K recording දීලා නැහැ මෙයාලා. selfie cam එක ගැන කතා කරද්දී 32 megapixel lens එකක් තමයි තියෙන්නේ. ඒකෙත් AR, portrait, normal photo, video, mo කියන option ඔක්කොම තියෙනවා. අපි මේ camera sample වලට ගිහිල්ලා බලමු. ඊළඟට